බුදු කෙනෙකුට පැහැදුනොත් ඒ පැහැදීමේ අග්‍ර විපාකය, ඒ පැහැදීමේ විපාකය හිතා ගන්න බෑ. ඒක හරියටම දන්න දකින කෙනෙක් ඉන්නවා මේ ලෝකේ. බුදු කෙනෙකුට පැහැදුනොත් මෙහෙම මෙහෙම විපාක එනවා කියලා දන්න දකින කෙනෙක් මේ ලෝකේ එක්කෙනෙක් ඉන්නවා. කවුද ඒ? බුදුරජාණන් වහන්සේමයි. මේ බණ ටිකක් අහනකොට හිතේ ඇති වෙන පැහැදීමෙන් කොච්චර සැප උපද්දවනවද කියලා දන්නේ බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේට පැහැදීම කියන්නේ මේ මනුස්ස ජීවිතේ ලැබෙන පුදුම යහපතක්. පුදුම යහපතක්.